रुद्र पीड़ने के न पाड़म मिनसागे रुद्र संसारण पद्धति एलेवल सस्पेल रुद्र संग रुद्र संसारण पद्धति रुद्र पीड़ने के न पाड़म मेके दी अब साक्षा करना रुद्र पीड़ने के ने मुकद तो कुछ रुद्र पीड़ने विनाश्वीम केरे बलपान साधक कथा करना इन कथा करना रुद्र पीड़ने सामान्य सीमावे पवत्ता के निमित्त दायक वन साधक रुद्र पीड़ने क्रियात्मक वेनवा रुद्र पीड़ने क्रियात्मक दिए एक सामान्य सीमावे अडुनोवी वेडिनोवी सामान्य सीमावे पवत्ता के निमित्त दायक वन साधक इन रुद्र पीड़ने यामने कोई आकार क्रियात्मक वेन मेक हरि सरल में रुद्र पीड़ने यामने मंगलट पैदली कर ला देना तो मतकत भागनेता पासु क्रमेक तो मेक रुद्र पीड़ने संबंध रुद्र संसरण पद्धति संबंध इद्रिपाड़ मुखद मे रुद्र संसरण पद्धति कोटासवयवगन ये पाड़ तीन मेकदी कोटासवयवगन पहदीली कर रुद्र पीड़ने की पाड़ तम साकर वारे मत कर ला सब्सक्राइब कर ला बेल आइकन क्लिक कर ला त्याग पाड़ माला भागनी सदा हर रुद्र पीड़ने यम वाले पेन संस्था मम्मी सरल रूप को सड़हने कोटसक मे दल तीन वाले मल्ला सांस्थानिक महाधमनी दल तीन पुपुषीय महाधमनी दल तीनवा इवागम वम कर्णिकाव वम कोशिकाव दकुन कर्णिकाव दकुन कोशिकाव शेन कोटस्टिक दल तीनवा मे रुद्र पीड़ने पेहदली किरीम संदा पमण यथकोट मुखद मे रुद्र पीड़ने के लिए रुद्र पीड़ने के लिए मुखद रुद्र पीड़ने के लिए हृदय क्रियात्मक आकुंच पीड़ने विस्तार पीड़ने पुनर्हृत विस्तार मे वगे मे अरे विद्रवने प्रतिद्रवने वगैरह कथाकर पेरपाड़ इतकोट इवे संबंध हृदय क्रियाकारी रुद्रे मगिन रुद्र वाहिनी बित्ति मत अतिकरण पीड़ने रुद्र पीड़ने के लिए वाला दी मेन मे विधि मेन मे रूपे संधान पड़ी रुद्र पीड़ने हॉस्पिटल वरिगे डिजिटल ताक्षण तीन पेरना डिजिटल तिब्बे नम्मत डिजिटल ताक्षण मेन मे विधि ये उपकरण भावित वैद्य उपकरण भावित रुद्र पीड़ने मणिन रुद्र पीड़ने मैंने वैद्य उपकरण तो मे तीन इतकोट वाला हिम कर लेते तीन मुखदे अन्नी मे रुद्र नारने अन्नी दमन तूल सिद्धुने रुद्र पीड़ने के अन्नी रुद्र वाहिनी तम मे वाल गमन करकोट रुद्र वाहिनी तूल हृदय क्रियात्मक रुद्रे मगिन रुद्र वाहिनी भित्तीय मत रुद्र वाहिनी भित्तीय मत अतिकरण पीड़ने तम रुद्र पीड़ने के लिए अन्नी एक पीड़नाकार देखा तीनमा अभिधंग रुद्र पीड़नाकार अतिरुद्र पीड़ने अवरुद्र पीड़ने के मे कथाकरण एक आकुंच पीड़ने सह विस्तार पीड़ने मे आकुंच पीड़ने सह विस्तार पीड़ने सामान्य विवाह अतिरुद्र पीड़ने अवरुद्र पीड़ने के लिए कथाकरण इतकोट मे आकुंच पीड़ने के मुखद दी रूपसराने बना मे दकुन पसतीन सह वम पसतीन रूपे दकुन पसतीन रूपे बना आकुंच पीड़ने की आकुंच पीड़ने के कोशिका संकुंचने आकुंचने मे कोशिक आकुंचने रुद्रे मगिन महाधमनी भित्तीय मत मे कोशिक आकुंचने महाधमनी भित्तीय मे दी महाधमनी भित्ति संस्थानिक महाधमनी मेन मे संस्थानिक महाधमनी भित्तीय मत अतिकरण पीड़ने तम आकुंच पीड़ने मना कोशिक आकुंचे रुद्रे मगिन महाधमनी भित्तीय मत अतिकरण पीड़ने आकुंच पीड़ने मेक सामान्य मे दल तीन रसदी मिलीमीटर एकसी विस्पमन सामान्य निरोगी वेडिहिरी पुद्गल सामान्य निरोगी वेडिहिरी पुद्गल रसदी मिलीमीटर एकसी विस्पमन मेकन आकुंच पीड़ने इतकोट मे कोशिक अहिमी मेक बल मेतन बल आकुंचने वेला तीन कोशिक मेतन कोशिक विस्तार रुद्रे गलागने इतकोट मे कोशिक इहिमेदी रुद्रे मगिन महाधमनी भित्ति मत इहिवेनविट मेन मेतन इहिवेनविट मल निरूपसरा इहिवेनविट सांस्थानिक महाधमनी भित्ति मत अतिकरण पीड़ने तम विस्तार पीड़ने इतकोटे निरोगी वेडिरी पुद्गले बलने रसदीय मिलीमीटर मेक दाकने रसदी मिलीमीटर असुवाकनवा इतकोट मुखादमे बीपी अगे कीलक निरोगी वेडिट पुद्गले रुद्र पीड़ने बीपी अगेतम आईन ब्लड प्रेशर इतकोट एक विस्स बेदी असुद असुव रसदीय मिलीमीटर मे विद आकुंच पीड़ने एक विस्साई विस्तार पीड़ने मे निरोगी वेडिट निरोगी पुद्गल मेती रुद्र पीड़ने तमें मेती बीपी के बीपी सामान एक विश्वविधि मसुव रसदीय मिलीमीटर
මේකත් බහුවර්ණ ප්‍රශ්න වලට අහන අවස්ථා තියෙනවා. නිරෝගී වැඩිහිටි පුද්ගලයෙකුගේ බීපී ආගෙන නැත්නම් බ්ලඩ් ප්‍රෙෂර් එක කොහමද, රුධිර පීඩනය කොහමද? එතකොට මේ පුද්ගලයෙකුගේ ආකුංච පීඩනය සහ විස්තර පීඩනය අතර වෙනස තමයි ස්පන්ද පීඩනයවත් නාඩි පීඩනය කියලා කියනපිය. ඔය නාඩි පීඩනය ස්පන්ද පීඩනය කියන මොකද දෙනම්? ඒ කියන්නේ විස්තර පීඩනය සහ ආකුංච පීඩනයේ වෙනස 120 වෙදීම 80. එතකොට මේ රුධිර පීඩනය කතා කරන්නේ රුධිර පීඩනය වෙනස් වීම කිරේ බලපාන සාධක තියෙනවා. හරිද? වෙනස් වීම කිරේ බලපාන සාධක තියෙනවා. ඒ තමයි වයස. ඒ වගේම ස්ත්‍රී පුරුෂ භාවය, දවසේ කාලය, ක්‍රියාකාරීත්වය, දේහයේ ඉරියව් සහ ආතතිය අනුව වෙනස් වෙනවා. රුධිර පීඩනය වෙනස් වෙනවා වයස, ස්ත්‍රී පුරුෂ භාවය, දවසේ කාලය, ක්‍රියාකාරීත්වය, දේහයේ ඉරියව් ආතතිය. දැන් මේවා එක එක් විදිහට කොහොමද බලපාන්නේ? වයස කියන එක ගත්තම මෙන්න මේ රූප සරහන බලන්න. මේ පවුලක් තියෙන බලන්න එතන වයසක යුගලක් ඉන්නවා නේ, සියාච්චි, ඊට පස්සේ අම්මා තාත්තා සහ කුඩා දූ දරුවන් දෙන්නෙක් ඉන්නවා. දැන් මෙයාලගේ මේ වයස ස්ත්‍රී පුරුෂ භාවයේ කියන කතන්දරේ ගත්තාම වයස කොහොමද බලපාන්නේ? වයස්ගත වෙන විට මොකද වෙන්නේ? මේ වයස්ගත වෙන විට මේ දමනි ශිරා හැම එකම ප්‍රත්‍යස්ත භාවයෙන් නඩු වෙනවා ඒ බිත්ති. ඒතර වයස්ගත වීමත් සමග රුධිර පීඩනය වැඩි වෙනවා. මේ වැඩි වෙන්න හේතුව තමයි වයස්ගත වීම මේක ලියන්න ඕනේ දරුවනේ කොහොමද හැම එකම ස්ත්‍රී පුරුෂ භාවය යන රුධිර පීඩන අඩු වෙනවද වැඩි වෙනවද කියන කාරණේකට හේතුව ඔය විදිහට තමයි යන්නේ. වයස කියන එක ගත්තම වයස කියන එක වයස්ගත වීම සමග රුධිර පීඩනය වැඩි වේ. ඒට හේතුව වයස්ගත වීමේදී ධමනි බිත්තිවල ප්‍රත්‍යස්ත භාවය අඩු වීම. ස්ත්‍රී පුරුෂ භාවය ගත්තම ස්ත්‍රීන්ට වඩා පුරුෂයන්ට රුධිර පීඩනය සාමාන්‍යයෙන් වැඩි. මං කිව්වේ ඒතර හැම එකෙම දවසේ කාලයේදී වැඩි අඩු වෙන්නේ කොහොමද ඒක පැහැදිලි කරන්න ඕනේ. ස්ත්‍රී පුරුෂ භාවය කියන එක ගත්තාම ස්ත්‍රීන්ට වඩා පුරුෂයන්ට අනිවාර්යෙන් රුධිර පීඩනය සාමාන්‍ය පරිදි වැඩි. මේ දවසේ කාලය කියන එක ගත්තාම හරිද, දවසේ කාලය කියන එක දරුවනේ ගත්තාම මේ වලට පේන දවසේ කාලය ඩේ නයිට් සහ උදේ. එතකොට මෝර්නින් එක, ආෆ්ටර්නූන් එක, ඉවිනින් එක, මෝර්නින් එක කොහොමද, මිඩ් නයිට් කොහොමද නේ, මිඩ් ඩේ එක කොහොමද? එතකොට මේ දවසේ කාලය කියන එක ගත්තාම දහවල් කාලය ගන්නකොට ඩේ එක දෙමි. දහවල් කාලයේදී මීතලෙන් පෙන්නන ඩේ හරිද, දහවල් කාලයේදී සාමාන්‍ය රුධිර පීඩනය වැඩි වෙන අතර රාත්‍රී කාලයේදී රුධිර පීඩනය අඩු වෙනවා. සාමාන්‍ය තුර රාත්‍රී කාලයේදී නිදාගෙන ඉන්නේ, ඒ නිදාගෙන ඉන්න විට මේ රුධිර සංසරණය වේගය අඩුයි. එතකොට දහවල් කාලයේදී අනිවාර්යෙන් හිටගෙන ක්‍රියාකාරීත්වය තුන්නේ දහවල් කාලයේදී රුධිරය රත් වෙනවා. ඒ කියන්නේ උෂ්ණත්වයේ තාපය නිසා මේ රත් වීම නිසා මේක ප්‍රසාරණය වෙනවා මේ රුධිර නාල. එතකොට මේ රුධිර පීඩනය වැඩි. එතකොට දහවල් කාලයේදී සාමාන්‍ය රුධිර පීඩනය වැඩි වෙන අතර රාත්‍රී කාලයේදී ප්‍රධාන වශයෙන් නිදාගෙන සිටිනකොට රුධිර පීඩනය අඩුයි කියලා කියනවා. ඊළඟට අපිට ගත්ත හැකි මේ ඉරියව් සහ ක්‍රියාකාරීත්වය. ක්‍රියාකාරීත්වය සහ දේහ ඉරියව්. අපි ඉඳගෙන ඉන්නකොට කොහොමද, හිටගෙන ඉන්න කොහොමකටද, ඇවිදිනකොට කොහොමද, නිදාගෙන ඉන්න කොහොමද? අපි කියලා දැන් නිදාගෙන ඉඳින්නම් රුධිර පීඩනය අඩුයි. එතකොට ක්‍රියාකාරීත්වය ගත්තාම අනිවාර්යෙන් ක්‍රියාශීලී වීමේදී රුධිර පීඩනය වැඩි වෙන අතර විවේකීව සිටිනකොට රුධිර පීඩනය අඩු. යෝගාලයක දැකද ඇති. දැන් අපි යමක් වැඩක් කරනකොට අපේ ඇඟෙන් දහඩිය පිට වෙනවා. ඒ වගේම රුධිර නාල පිම්බිලා තියෙන්නේ. ඒ කියන්නේ රුධිර නාල විස්තරණය වෙනවා. ඒ කියන්නේ රුධිර ගමනාගමනය වැඩි වෙනවා. එහෙනම් රුධිර සංසරණයේ වේගය වැඩි වෙනවා. ඒ කියන්නේ ක්‍රියාකාරී අවස්ථාවේදී රුධිර පීඩනය වැඩි වෙන අතර විවේකීව සිටිනවා. නිකන් ඉන්න වෙලාවට බලන්න නිකන් හැම නිකන්ම රුධිර නාල පේන තිනවා. ඒ පේන තින පුද්ගලයන්ගේ ඒක සාමාන්‍ය විදිහට තිනේ ඒක ඉහිල් වීමක් නැහැ, විස්තරණ වීමක් නැහැ. එතකොට එහෙනම් ඒ විදිහට විවේකීව සිටින විට රුධිර පීඩනය අඩුයි, ක්‍රියාශීලී අවස්ථාවේ රුධිර පීඩනය වැඩි. ඊනකට ගත්තාම දේහ ඉරියව්වත් ඒ විදිහට තමයි. දේහ ඉරියව් පුද්ගලික සිටගෙන සිටින විට රුධිර පීඩනය වැඩි. ඊනකට වාඩි වී සිටීමේදී රුධිර පීඩනය වැඩි. මේ රූප සරණෙන් වලට ඒක පැහැදිලි වෙනවා කියලා මම හිතනවා. ඊනකට ගත්තාම මේ ස්ට්‍රෙස් එක, ආතතිය, කියන්නේ විවිධ ආතති මිනිස්සුන්ට එනවනේ, බීමත්කම නිසා එනවා, දුක නිසා, සික් නිසා. මේ තියෙන ස්ට්‍රෙස් එකට හේතු ගොඩාක් තියෙනනේ. මේ බ්‍රෙඩ් කියලා තියෙනවා, හේල් සෞඛ්‍ය නිසා, වැඩ නිසා, ජොබ් එක නිසා, මේ විදිහට තමන්ගේ වැඩ විඩාකාර කටේ විවිධාකාර ආතතියින් එනවා. යම් දෙයක් ගැන දුවේ පුතේ වැඩිපුර හිතනවා නම් අපි හැම දෙයකටම ආතතියක් එනවා. දැන් ඔයාලා පාඩම් කරන එක ගන්න, මට මේක අද දවසේ පාඩම් කරගන්න බැරිුණානේ. ඒක මේකම හිත හිතා හිටියොත් ඒක ආතතියක් වෙනවා. ඒක ආතතියක් වෙලා රුධිර පීඩනය වැඩි වෙනවා. ඒ නිසා අපි කරන්න ඕනේ ඒක ගැන හිතන්නේ නැතුව සිත සැහැල්ලු කරගන්න එක. එතකොට තමයි රුධිර පීඩනය අඩු වෙන්නේ. නැත්නම් මේ රුධිර පීඩනය ආතතිය වැඩි වීම ඕව ගියොත් මොකද වෙන්නේ? ඔයාලට මේ කියන මේ
අධ්‍යාතතියන තදිරුද්‍ර පීඩනය වගේ තත් වෙන්න පුළුවන් සමහර වෙලාවට අධිරුද්‍ර පීඩනය වැඩිම වෙලා නහරවල් පුපුරා යන අවස්ථාවක් තියෙනවා ලෝකේ එතකොට මේ විදිහට මිනිස්සුන්ට විවිධ රෝගාබාධ හැදෙනවා නේ ඒ නිසා මොලේට එක අහිත කරයි දැන් මොලේ දැන් ඔය ආතතිය වැඩි වෙද්දී මොලේ රුධිර ගමනාගමනේ වැඩි වෙනවා නේ එතකොට නිතර නිතර ඒ දේම ගැන හිතන්න හොඳ නැහැ දැන් ඔයාලා පාඩම් කරන එකුණත් එහෙම තමයි එකම උදාහරණ වලට සමීපම උදාහරණ තමයි පාඩම් කරන එක යම් පාඩම් නෝට් මලක් ගොඩ ගහන්න දෙන්න එපා ගොඩ ගහන්න දුන්නාට පස්සේ මොකද වෙන්නේ අවසානයේ වෙද්දී තමන්ටම තම ආතතිය වැඩි වෙන්නේ එතකොට ආතතිය වැඩි වුණා කියන්නේ අර පිළිවෙලකට කරගන්න කිසිම දෙයක් බැරුව යන අවසාන එක්සෑම් එක පෙළනවා තමන්වත් දන්නේ නැහැ ඒ නිසා ආතතිය වැඩි කරගන්න බා පාඩම් කරන එකේ වුණත් ඔයාලට වෙනනම් ආතතිය කියන කාතරිතිය වැඩි වුණාම මොකද වෙන්නේ රුධිර පීඩනය වැඩි අත්තරනම රුධිර පීඩනය අඩු වෙනවා එතකොට රුධිර පීඩනය සාමාන්‍ය අවස්ථාවේ පවත්වන්න රුධිර පීඩනය සාමාන්‍ය සීමාවේ පවත්වා ගැනීම සඳහා දායක වන සාධක තියෙනවා ඒ තමයි දරුවනේ හර්ට් ප්‍රතිදානය දමනි බිත්තිවල ප්‍රත්‍යස්තභාවය දමනි බිත්තිවල ආකුංචනය සහ විස්තරණය හර්ට් ස්පන්දන වේගය රුධිර පරිමාව සහ සිරා ඔස්සේ හෘදයට ගලා යන රුධිර පරිමාව මොනවද හර්ට් ප්‍රතිදානය මම හර්ට් ප්‍රතිදානය කියන්නේ මොකද්ද කියලා ඔයාලට කියලා දෙනවා ඊළඟට දමනි බිත්තිවල ප්‍රත්‍යස්තභාවය දමනිවල ආකුංචනය සහ විස්තරණය හෘද ස්පන්දන වේගය රුධිර පරිමාව සිරා ඔස්සේ හෘදයට ගලා යන රුධිර පරිමාව දැන් බලන්න මේ හර්ට් ප්‍රතිදානය කියන්නේ මොකද්ද හර්ට් ප්‍රතිදානය කියන්නේ මොකද්ද එතකොට හර්ට් ප්‍රතිදානය කියනවා විනාඩියකදී හෘදයේ ක්‍රියාත්මක වීමේදී වම් කෝසිකාව මගින් මහා ධමනිට උදාහරණ රුධිර පරිමාව හර්ට් ප්‍රතිදානය කියන්නේ විනාඩියකදී මනුස්සයන්ගේ කොච්චරක් වෙනවද හෘද ස්පන්දනය 70 වාරනේ 72 වාරයක් වෙනවා නිරෝගී වෙඩි එතකොට මේක විනාඩියකදී මේ හෘදයේ ක්‍රියාත්මකදී 70 වාරෙදී වම් කෝසිකාව මගින් මහා ධමනියට උදාහරණ රුධිර පරිමාව සංස්ථානික මහා ධමනිය තමයි සම්බන්ධයි පුතේ ඒක තමයි ධමනිය එක තමයි රුධිර දෙහෙට බෙදාගෙන එතන තමයි අර වැක්වීම නිසා ඇතිවන පීඩනය කෙලින්ම බලපාන්නේ වක්‍රීමේ එකයි තියෙන ස්වභාවික වෙලා. එතකොට මේ හර්ට් ප්‍රතිදානය හෘද ස්පන්දන වේගය මතයි හෘද ස්පන්දන බලය මතයි රඳා පවතිනවා. මම ඊනකට පැහැදිලි කරනවා මේ හෘද ස්පන්දන වේගය හෘද ස්පන්දන බලය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ එකට ස්නායුක සමායෝජනය කොහොමද ඇඩ් වෙන්නේ සම්බන්ධ වෙන්නේ කියලා. එතකොට මේ හෘද ස්පන්දන වේගය මත කියන එකයි සහ හෘද ස්පන්දන බලය මත තමයි මේ හර්ට් ප්‍රතිදානය නැත්නම් මහා ධමනිට උදාහරණ රුධිර පරිමාව තීරණය වෙන්නේ. දැන් හර්ට් ප්‍රතිදානය වැඩි වෙන විට රුධිර පීඩනය වැඩිනවා. කියන්නේ සංස්ථානික මහා ධමනිට උදාහරණ රුධිරේ පරිමාව වැඩි වෙන විට, ඒ කියන්නේ හර්ට් ප්‍රතිදානය වැඩි වෙන විට රුධිර පීඩනය වැඩි වෙනවා. ඒ වගේම හර්ට් ප්‍රතිදානය අඩු වෙනවා කියන්නේ අර සංස්ථානික මහා ධමනිට උදාහරණ රුධිර පරිමාව අඩු වෙන නිසා රුධිර පීඩනය අඩු වෙනවා. එතකොට සාමාන්‍යයෙන් එක් ආකුංචයකදී මේ එක් ආකුංචයකදී මිලිලීටර 70ක් 90ක් අතර රුධිර පරිමාවක් හෘදයෙන් පිට වෙනවා. කොහොමද? අර කියන මහා ධමනියට මහා ධමනියෙන් දේහය තුලට. එහෙනම් සාමාන්‍යයෙන් එන එක් ආකුංචයකදී රසදී මේ සාමාන්‍ය මිලිමීටර 70ක් මේක ළමයි මේක අතරද රසදී මිලිමීටර කියලා දන්නව නෑ. රසදී මිලිමීටර නෙවෙයි 70ක් 90ක් අතර මිලිලීටර රුධිර පරිමාවක් හෘදයෙන් පිට වෙනවා. ඊළඟට දමනි බිත්තිවල ප්‍රත්‍යස්තභාවය ගත්තම දමනි බිත්තිවල ප්‍රත්‍යස්තභාවය කියන්නේ දන්නවා. ඒ සම්බන්ධක ප්‍රත්‍යස්තභාවයට සම්බන්ධක පටක තියෙනවා. ප්‍රත්‍යස්ත සම්බන්ධක පටක අන්තර්ගත වෙනවා දමනි බිත්තිවල. එතකොට මේ කෝසික ආකුංචනයේ එකවර දමනි තුලට රුධිරය ඇතුළු වෙන විට දමනි බිත්ති ඇදීමකට ලක් වෙනවා. අනතුරුව දමනි බිත්තියේ ප්‍රත්‍යස්තභාවය හේතු වෙන යථා තත්ත්වයට පත් වෙනවා නේද? එතකොට කෝසික ආකුංචනයේදී එකවර අර දමනි තුලට ඇදීම අකුවා. ඒකේ තියෙන ප්‍රත්‍යස්තභාවය නිසා සංස්ථානික මහා දමනි ඒක මොකද ඇදීමකට ලක් කරලා නැවත යථා තත්ත්වයට පත් වෙන එක තමයි ප්‍රත්‍යස්ත භාවය කියන්නේ ඇදිලා නැත යතත්ත්වයට පත් වෙනවා කියන ප්‍රත්‍යස්ත භාවය. ඔය පොඩි කාලේ ඉඳන් ඉගෙනගෙන ඇදිනේ. එතකොට ඒ රුධිර පීඩනය සාමාන්‍යයගේ පවත්වා ගැනීමට වැදගත් වෙනවා. ඒ කියන්නේ ප්‍රත්‍යස්ත භාවයයි මුල් අර රුධිර පීඩනය දැනුණා විශාල වුණා ප්‍රසාර වුණා නැවත ආයේ මුල් තත්ත්වයට යතත්ත්වයට පත් වෙනවා. ඒ ඇදීමේ හැකියාව නිත ප්‍රත්‍යස්ත භාවය නිසා. එතකොට වයස්ගත වෙන විට මොකද වෙන්නේ? මේ දමනි බිත්තිවල අර ප්‍රත්‍යස්ත භාවය ප්‍රත්‍යස්ත පටකොලේ ප්‍රත්‍යස්ත භාවය අඩු වෙනවා. වයස්ගත වෙමේදී තන්තු ශක්තිමත් වෙනවනේ නේ. දැන් අපේ මේ වයසේදී තරුණ වයසේදී ඔයාලගේ වයසේදී මේ ප්‍රත්‍යස්තභාවය හොඳින් ක්‍රියාත්මකයි. නමුත් සාමාන්‍ය වයස් සීමාව 35 40 පැනවුවම මොකද වෙන අර ප්‍රත්‍යස්තභාවය අඩු වෙනවා. එතකොට මොකද වෙන්නේ? රුධිර පීඩනය වැඩි වෙනවා. ඒකයි දැන් එහෙම ඒ වගේ තත්ත්වය ඇති වෙද්දී තමයි රුධිර හෘදේ සම්බන්ධ රෝග ගොඩාක් ස්මතු වෙන්නේ. දැන් ඔය සංගණනය කරලා බලද්දී වැඩි හිටපු දුන්නා. ආයෙත් අවුරුදු 40න් එහාට වගේ පුද්ගලයන් දැන් කුඩා කාලේ තියෙන ඒක හරි අඩු ප්‍රතිශතයක් ඉන්නේ. ඒ විවිධ රෝග තියෙන කටි උපතින් රෝග තියෙන කටි තමයි ළමයි යෝගේ තමයි ඒවට හසු වෙන්නේ.
विविध आतती पेलना पड़ी कलम तरण कलम एना पुलवा हरिद मम्मी अमतर करणा क्यूवे इतको दमनिका वाले संकुंचने सह विस्तार आकुंचने सह विस्तार ने दमनि तव दूर शाखावल बेदीला दमनिका बोट अतना मम कलीं वाले सदाक कलींपा बला अरुण दम दमनिका बीति सिनुपेश तीन अतकोट इव संकुंचने विस्तार नेतोट दमनिका संकुंचने रुद्रे गलायमें प्रतिरोधे वेवन रुद्र पीड़ने वेनवा दमनिका संकुंचने रुद्रे गलायमें प्रतिरोधे वेवेनवा अतकोट रुद्र पीड़ने वेवेन दमनिका विस्तार नेतुन रुद्रे गलायमें प्रतिरोधे अडुअन बेवीन रुद्र पीड़ने अडुन एक दमनिका वाल संकुंचने सह विस्तार ने हृदय स्पंदन वेगता विनाड़ियक हृदय हृदय स्पंदन वेगता विनाड़ियक हृदय मत हृदय स्पंदन वारगणन हृदय स्पंदन वेग विनाड़ियक हृदय स्पंदन वारगणन इतकोट हृदय स्पंदन वेगे वेवन वेट हृद प्रतिदाने वेवन हृदय स्पंदन वेगे वेड़ इतकोट हृद प्रतिदान महादमनीट उदाहरण रुद्र परिमा वेवन तो रुद्रपीट ने वेवन इनकट देहे पवतन रुद्र परिमा बलपान देहतु संसरण रुद्र परमा वेवेनवना रुद्र परमा वेवेनवना अनिवार्य रुद्रपीट ने संसरण रुद्र रुद्र प्रमाण वेड़ तुर महादमनीय प्रतिदान रुद्र परमा वेड़ी अनिवार्य रुद्रपीट ने वेवन अधिक रुद्र वाहन मे रुद्र परमा अड़ून निशा रुद्रपीट ने रुद्र वाहन ऐक्सीडेंट मुकदमी अरे रुद्र वाहन सिधुला हृदय अवश्य रुद्र प्रमाण रुद्रपीट ने अड़ कम मेरे मीयन ये और तम वैकन रुद्रपीड़ आमने सीमा सामा सीमा पावन बट दायक साधक ईनगट तम वेदगात्म कोटस रुद्रपीड़ने आमने मेक हरी सरल पहासी अलट मे रूप सर सदाहन रुद्रपीड़ने आमने मे तीन मोले योग सुसुमा शीर्षक वाले पेन तीन योगेम हृदय एस्से गटे तीन मेतने एवी गटे कहपाट इसे गटे तीन एवी गटे तीन मंगेवा तीन पीटन तंग दिलकर मे कुहमद मे रासायनिक वसा हॉमोन वशेन मे कीन रुद्रपीड़ने आमने सिद्धवेन्ने कीन कारण मंगल पेहदरी कर लिना कलींपाड़ बल एस गटे कोहमद एवी गटे कोहमद उत्तेज कैतम पेसी जन्नी उत्तेजने उत्ते उद्दीपनेकिन पेसी जन्नी उद्दीपने एक कोहमद सिद्धवेन्ने कीने वा कलींपाड़ अनिवार्य बला इतकोट दरुने रुद्रपीड़ने आमने मे वेदगत्न कुट स्कीपेन यतम हृदय सह हि शीर्षकन अनिवार्य मुले कीनक वेदगत्नोटस्तिक हृदय रसायनिक प्रतिग्रहक सह पीड़न प्रतिग्रहक तीन मुखेद मे संस्था के महादमनी सह शीर्ष पोसी दमनी मे तीन संस्था की महादमी बन मे ईत ले सर संस्था की महादमनी पाटन तीन मे संस्था की महादमनी मे उडट हेलटन शीर्ष पोसी दमनी अन्न इवल तुन तीन तीन पीड़न प्रतिग्राहकता रासायनिक प्रतिग्राहक मे रासायनिक प्रतिग्राहक रासायनिक समायोजन अरे पीड़न प्रतिग्राहक हॉमोन मे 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 स्नायुक समायोजन वेदगत्न इतकोट रुद्र पीड़ने यामने किरीम सदन शीर्ष पोची महादमनी भित्ती सह संस्थानिक महादमनी भित्ती रासायनिक प्रतिग्राहक सह पीड़न प्रतिग्राहक तीन एवग मेकट दायक स्वयं साधक स्नायु पद्धति एवगम हॉमोन सह वृक्क बल होम वृक्क बल पन स्वयं साधक पद्धति स्नायु अणु स्वयं साधक पद्धति आई तीन अणुवेगी सह प्रत्यानुवेगी स्नायु पद्धति मन दल तीन मे रूपचरा बल अणुवेगी पद्धति सह प्रत्यानुवेगी पद्धति इतकोट अणुवेगी पद्धति इवागे मैं सीरस पोसी मे मे हिसे हिसे मोले तीन मे वेरोली मोल सुसुन्ना शीर्ष के वेरोली सेतु ने मे वेरोली सेतु सुसुमना शीर्षक वेरोना सुसुमना शीर्षक हृत्सनाल पालक मध्यस्थान इतकोट मे हृत्सनाल एकदीन हृत निषेधक मध्यस्था सह उत्तेजक मध्यस्थान इतकोट सुसुमना शीर्षक सुसुमना शीर्षक तीन मेन मे पोदुकोट हृत उत्तेजक मध्यस्था सह हृत निषेधक मध्यस्था की पोदुकोट सर की अने सुसुमना शीर्षक हृत्सनाल पालक मध्य स्थान इतकोट क्रियाकारी कुहमद विनिक बल सामान्य अणुवेगी पद्धति यदि उत्तेजने वेदी हृदय सपेन आवेगमगिन हृदय स्पंदन वेगे सह बले वेड़ीकरण अणुवेगी पद्धति वेड़ीनमे दिन अणुवेगी पद्धति बे इतले अणुवेगी पद्धति रुद्रपीड़ने वेड़ीनवा बले वेड़ीन
ප්‍රත්‍යානුවේගී පද්ධතියෙන් රුධිර පීඩනය අඩු වෙනවා බලය අඩු වෙනවා දැන් ඒ ක්‍රියාකාරීත්ව වෙන විදිහ හරි නිවැරදි පිළිවෙලට බලමු දැන් ඔන්න හෘදයේ තියෙනවා හරිද දුවේපිතේ හෘදයේ තියෙනවා ශීර්ෂ පෝෂී ධමනියේ සහ මහා ධමනියේ රුධිර පීඩනය වැඩි වූ විට දැන් හෘදයේ තියෙනවා හෘදයේ තියෙනවනේ මේ තියෙන මම ඔය ඊතන කළුපාටර පෙන් මෙන්න මේ කළුපාට තියෙන මේ තියෙන පීඩන ප්‍රතිග්‍රහකෝ රසායනික ප්‍රතිග්‍රහකයේ දෙකෙන් එකක් ඔයාලට කැමති විදිහට හිතාගන්න ඒව පෙන්වලා තියෙන වෙනස්කම පීඩන ප්‍රතිග්‍රහක සහ රසායනික ප්‍රතිග්‍රහක. එතකොට හෘදයේ තියෙනවා හෘදයේ ශීර්ෂපෝෂී ධමනියේ සහ මහා ධමනියේ රුධිර පීඩනය වැඩි වෙනවා. එවිට මොකද වෙන්නේ? ඒර පීඩන ප්‍රතිග්‍රහක උත්තේජනය වෙනවා. ඒ ආවේග හෘදයේ සිට මෙන්න මේ ස්නායු මගින් යනවා මොකද වෙන්නේ? ශීර්ෂපෝ මේ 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 මොකද? සුසුම්නා ශීර්ෂකේ සුසුම්නා ශීර්ෂකේ හර්ස් සනාල පාලක මධ්‍යස්ථානයේට පිළිවෙලට මතක තියාගන්න උත්තේජනය වෙනවා හෘදේ මොනවද ශීර්ෂපෝෂී ධමනියේ සහ මහා ධමනියේ දෙන මේ පීඩන ප්‍රතිග්‍රහක ඒවාව මගින් ස්නායු මගින් යනවා සුසුම්නා ශීර්ෂකේට හර්ස් සනාල පාලක මධ්‍යස්ථානයේට ඒකේ තියෙනවා හර්ත් උත්තේජක මධ්‍යස්ථානයේ සහ හර්ත් නිෂේධක මධ්‍යස්ථානයේ දැන් මොකද උනේ රුධිර පීඩනය වැඩි වුණාම නේකුනේ එතකොට රුධිර පීඩනය වැඩි වුණාම ඒක රුධිර පීඩනය යාමනය කරගන්න අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ හර්ත් නිෂේධක මධ්‍යස්ථානයේ වෙත පණිවිඩය දෙන්නේ. එහෙනම් රුධිර පීඩනය වැඩි වුණාම මොකද වෙන්නේ? හර්ත් සනාලක පාලක මධ්‍යස්ථානය හර්ත් නිෂේධක මධ්‍යස්ථානය මේ දම් පාටින් තියෙන හර්ත් නිෂේධක මධ්‍යස්ථානය උත්තේජනය වෙනවා. ප්‍රත්‍යානුවේගී ස්නායු පද්ධතිය මගින් මොකද කරන්නේ? හෘදයට යවන පණිවිඩය ඔස්සේ නැත්නම් ප්‍රත්‍යානුවේගී ස්නායුස්සේ හෘදයට ලබා දෙන ආවේගය තුෙන් හෘද ස්පන්දන වේගය සහ බලය අඩු වෙනවා. ओके मानिपत्त रुद्र पीड़ने अड़ेनवा रुद्र पीड़ने अड़ेन बलपान साधक यमाकार रुद्र पीड़ने अड़ेनवा अड़ेन उन्वत उत्तेजन लादेन हनाल पालक मध्यस्थाने हत उत्तेजक मध्यस्थाने सह निषेधक मध्यस्थाने अड़ना अड़ी सह हत उत्तेजक मध्यस्थाने मगिन हर देवितर आवेग मेन्मे आकार गमन करना गमन कर दी अनुवेगी पद्धति अनुवेगी स्न पद्धति वस्ते गमन कराने रुद्र पीड़ने सह बल वेड़न ओक तमापुते हरी सरल क्रियावली रुद्र पीड़ने आवनीय इतकोट मे रासायनिक सिधुवेन्े सांस्थानिक महाधमनीय सह शीर्ष पोषिधमनीय मे सांस्थानिक महाधमनीय सह शीर्ष पोषिधमनीय रासायनिक प्रतिग्राहक तीन रुद्रे रासायनिक अनिवार्य रुद्रे कार्बन डाइऑक्साइड सांद्रने आक्सिक पीड़ने आंशिक पीड़ने वेड़ूनाम ऑक्सीजन आंशिक पीड़ने अड़ुवेन एविट मुकदमे रासायनिक प्रतिग्राहक उत्तेजन ऑक्सीजन अड़ुई के එතකොට සුසුම්නා ශීර්ෂකයේ හර්ත් උත්පේර හර්ත් සුසුම්නා ශීර්ෂකයේ හර්ත් උත්තේජක මධ්‍යස්ථාන උත්තේජනලා අනුවේගී ස්නායු මගින් හෘද ස්පන්දන වේගය සහ බලය වැඩි කරනවා. ඕකෙම අනිත් පැත්ත එහෙම තමයි. ඒ වගේම මේකට බලපානවා තයිරොක්සින්, ඇඩ්‍රිනලින් අහලා ඇතිවලා ඒ තයිරොක්සින්, ඇඩ්‍රිනලින් ඒ වගේම වර්ධක හෝමෝනයන්, ලිංගික හෝමෝන හෘද ස්පන්දන වේගය සහ බලය වැඩි කරන්න වැදගත් වෙනවා. ඒකට අමතරව රුක්කේ ADH හෝමෝනය एलडेस्टरोन हॉर्मोन रिनीन एंजाइम में रुधिर पीड़ने बलपाना मैं रिनीन एंजाइम करे एलडेस्टरोन श्राव्य उत्तेजने करना मे विधि रुधिर पीड़ने विनाशन मैं एलडेस्टरोन सह एडीएच गुच्छिका पेरने रुधिर जल प्रतिवचने वेड़क रुधिर परमा वेड़ा वीट रुधिर पीड़ने वेड़ा एलडेस्टरोन सह एडीएच को मद बलपाने රිනීන් කරන්නේ ඇල්ඩොස්ටරෝන් ස්රාවී උත්තේජනය ඇල්ඩොස්ටරෝන් සහ ADH කුච්චිකා පෙරණයේ සිට රුධිරයට ජල ප්‍රතිෝෂෝෂණය වැඩි කරමින් රුධිර පරිමාව වැඩි වෙනවා. එතකොට රුධිර පීඩනය වැඩි වෙනවා. එහෙනම් සමහර විට අහන්න පුළුවන් මේවත් රුධිර පීඩනය වැඩි වීමට දායක නොවන්නේ දායක වන්නේ කියලා මේ විදිහට රිනීන් එහෙම අහන්න පුළුවන්. ඒතකොට රිනීන් කියන කෙන්සයිමක් වුණාට ඒක දායක වෙනවා අර උත්තේජනය කරන්න ඇල්ඩොස්ටරෝන්. හරි. නොයපුතේ නම් හරියට මේ පාඩම නැවත බලමින් इद्री पाड़न बलमीन बलाने वगे वाले आलूंट शेयर करान प्रश्न तीन कमेंट करान लाइक करान मेकट है ना मे पाड़ मद निमा करना आयु भवन।